Ayubowan, welcome to Sinhala Digital. අද අපි බලමු කොහොමද WordPress website එක Google එකට directly plugin through connect කරන්න ක්‍රමය අපි බලමු. Right? Now Google ට plugin එක තියෙනවා G-Site කියලා plugin එකක්. මම මේ plugin එක install කරලා තිනවා. ඒක නිසා මේ website එක WordPress dashboard එක බලන්න පුළුවන්. අද බලමු මම ඔයාලට දැන් පෙන්නන්නම් කොහොමද මේ plugin එක ඔයා දැන් plugin directory එක search කරලා කොහොමද install කරන්න ඕනේ කියලා. අනිත් එක features ඔක්කොම අපි දැන් මේ වීඩියෝ එක බලමු. Right? Okay, first ඔයා plugins මේ option එකට ගිහලා WordPress dashboard first login වුණාන් පස්සේ plugins මේ tab එකට ගිහලා ඔය add new choose කරන්න. Okay, ඊට පස්සේ මෙතන search option ට ඇවිල්ලා Google site kit කියලා type කරන්න. Google site kit type කරාන් පස්සේ මෙතන එනවා first option එකකින් site kit by Google මේක verify කරගන්න මේ Google product කියලා. මේ plugin එක Google ම design කරපු code කරපු plugin එකක් WordPress එක connect කරන්නට. ඒක නිසා මේ plugin එක ඔයා activate කරන්න, install කරලා activate කරන්න. මම already install කරලා activate කරලා තිනවා. ඒක නිසා මට පේන්නේ නැහැ මෙතන. but මේ plugin එක install කරන්න මේක over 2 million active installations තිනවා. අනිත් එක මේ regularly update වෙනවා. ගොඩ very important. ඕන plugin එක WordPress එක install කරනකොට ඒක ඔයා බලන්න ඕනේ මේ plugin regular updates තිනවද? අනිත් එක තමයි මේක compatible ද කියලා. මේ ඔයාගේ WordPress version එකට compatible ද කියලා ඔයා ඒක check කරන්න ඕනේ. Okay, WordPress එක ඔය අප්ඩේට් කරලා නැහැ නම් අනිවාර්ය WordPress එක අප්ඩේට් කරගන්න latest version එකට අප්ඩේට් කරලා ඒක ඔයාලට පුළුවන් ඔයාගේ hosting provider server through එක අප්ඩේට් කරන්න පුළුවන් PHP උත් ඔය අප්ඩේට් කරන latest 7.8 උත් තියෙනවා දැන් ඔය 7.4 නැත්නම් 6 අප්ඩේට් කරන්න ඇති ඊට පස්සේ මේ plugin එක automatically compatible වෙනවා right ඊට පස්සේ ඔය install කරන් පස්සේ ඔයාලට මේ dashboard එක ඔයාලට settings option එකකින් ඔය යන්න පුළුවන් setting option එකෙන් බලුවා නම් මම already මේක connect කරලා තියෙනවා මේ search console. ඔය search console ඔක්කොම වෙන වෙනම tabs open කරලා මේ Google Chrome එක කරන්න ඕනේ. මෙතන ඉඳලා ඔයාට මේ connect කරන්න පුළුවන්. ඔය search console automatically ඔයගේ Gmail එකෙන් මේ ඔය set කරලා තියෙනවා නම් ඔය website එක already connect කරලා තියෙනවා automatically මෙතනම connect වෙනවා. නැත්තම් ඔයාට ඒක ඔයගේ search console දෙනවා ඔය text record එකක්. ඒක ඔය hosting එකට මේ domain එකට දාලා verify කරගන්න ඕනේ. ඒකට ඕන වෙන වීඩියෝ එකක් කරලා දාන්නම්. ඒක වෙන process එකක්. ඔයාලා analytics ඔයාට මේ හිතමුකෝ analytics එක ඔයා මේ set කරලම නැතුණම් website එකට මෙතන ඉඳලා ඔයාට analytics එක connect කරන්න පුළුවන්, setup උත් කරන්න පුළුවන්. ඒ කියන්නේ automatically මේ plugin through මේ analytics එක මේ set කරලා දෙනවා ඔයාට right analytics set කරන්න පුළුවන් page insights අනිත් එක tag manager ඔක්කොම ඔයාලට connect කරන්න පුළුවන් මේ connect more services ගියා නම් දැන් මම connect කරලා තියෙන්නේ මේ connect කරන කලින් මේ විදිහට තමයි එන්නේ ඔක්කොම මේ AdSense උත් මෙතන set up කරලා පුළුවන් optimize උත් මේ අනිත් එක ad testing ඔක්කොම මෙතනම set up කරන්න පුළුවන් දැන් AdSense එක ගොඩක් මේ වටිනාකම් තියෙනවා ගොඩක් කට්ටියට හරියට AdSense code එක paste කරන්න දන්නේ නැහැ WordPress එක කොතන paste කරන්න ඕනේ header එකෙන්ද නැත්නම් body එකෙන්ද නැත්නම් එක page එකෙන්ද දන්නේ ඒක වැරදිලා ඔය code එක paste කරා නම් ඔයාලා approve වෙන්නේ නැහැ. So මේ plugin through directly ඔය setup AdSense කියලා ඔයාලට ඒක ඔයාලට connect කරන්න පුළුවන් AdSense account එකෙන්. ඒක connect කරන automatically මේ plugin G-Site ඒ AdSense code ඔය AdSense account ඔයාලට approval තියෙනවා නැත්නම් ඔය අලුත් AdSense account එක sign up කරලා මේ plugin එක හරියට ඔයා ඒ code එක website dashboard මේ WordPress මේ theme එකට ඒ codes ඒ install වෙන automatically ඔයාලට මුකුත් කරන්න ඕනේ. මෙතන ඉඳලා ඔයාලට කරගන්න පුළුවන් ඒක. So ඒක ගොඩක් මේ ලොකු advantage එකක් මේ plugin through AdSense එක connect කරනවා නම් ඔය site එක හොඳයි නම් ඒ Google AdSense approval ගන්න පුළුවන්. right ඒක වෙන subject එකක්. but හරියට connect මේ AdSense codes මේ website එකට දාන්න මේ plugin එක use කරලා ඔය කරගන්න පුළුවන්. okay ඊට පස්සේ මේ admin settings තියෙනවා. so අපි පොඩ්ඩක් බලමු මේ G-Site එක ඔය website dashboard එක connect කරාන් පස්සේ ඔයාට මේ ගොඩක් මේ features inbuilt features ඔයාට බලන්න පුළුවන් ඔය days එක මෙතන choose කරන්න පුළුවන් ඕන 90 days choose කරා නම් set කරා නම් ඒකට ඔයාලට මේ traffic figures බලන්න පුළුවන් මෙතන මේ figures එන්නේ analytics එකෙන් ඔයාලට in the dashboard itself හොඳ dashboard එකක් මේක හරියට channels කොයි ඉඳලා traffic එන්නේ ඊට පස්සේ මොන locations ඉඳලා ඔයාලට traffic එන්නේ devices මොකෙන් traffic එන්නේ මෙතන ඉඳලා ඔයාලට ඔක්කොම monitor කරන්න පුළුවන් වෙන වෙනම ඔයාලට login වෙන්න අවශ්‍යයක් නැහැ ඔයාලට එimhe analytics එක යන්න ඕන නම් මෙතන තියෙන මෙතන click කරා නම් directly ඒක analytics එක ඒක මේ redirect වෙනවා
right so ඒක නිසා ඒක මේ ගොඩක් lazy මේකේ search console figures so මේකෙන් උත්තරයට බලන්න පුළුවන් කොහොමද මේ traffic එකක් තියෙනවා search console through මේක අලුත් website එකක් ඒක නිසා ඇත්තට traffic නැහැ තාම ඒක build එකකින් යනවා ඊට පස්සේ මෙතන how keyword searches ඔක්කොම මෙතන එනවා ගොඩක් එන්නකොට මේ විදිහට search console connect කරලා තියෙන නිසා මේ figures වලට බලන්න පුළුවන් අනිත් එක top performing content උත් මෙතන මේ එනවා so ඒක නිසා ඒ ඔක්කොම මේ ඔයා මෙතන ඉඳලා ඔයාලට track කරන්න පුළුවන් analytics through so ඒක නිසා මේක මෙතන උඩ tabs උත් තියෙනවා ඒක click කරනකොට හරියට ඒ related content එකට ඒ පෙන්නනවා right so හරි useful plugin එකක් මේක so ඒක පාවිච්චි කරන්න ඔයාලට මොනවාරි doubts තියෙනවනම් comment එක මේ ඔයාලා leave කරන්න මම ඒක බලලා reply කරන්නම් අනිත් එක තමයි my channel එක subscribe කරන්න video share කරන්න වෙන මොනවාරි videos ඔයා මේ විදිහට කරලා ඕනේ නම් මට comment box එකෙන් leave කරන්න මොකක්ද ඕනේ කියලා මම මේ විදිහට video හදලා ඔයාලට දාන්නම් so until next time it's bye bye from Sinhala Digital